ගේතු වගාවක් ඒ වගේ සුළු පරිමාණ සහ මහ පරිමාණ වගාවක් වශයෙන් කිසල් වගාව ලංකා පුරාම දැන් වගා කරනවා. මේකට ප්‍රධාන වශයෙන් හේතු වෙලා තියෙන්නේ අවුරුදු පුරාම ඒකාකාරී ආදායමක් ලැබෙන එක. නමුත් ගොවි මහතුමිය කිසල් වගා කරගෙන ගියත් ඒකේ තියෙන ප්‍රධාන ගැටලුව තමයි අවශ්‍ය වෙන පැල ලබා ගැනීම අපහසුව. අපේ ගොවි මහතුරු ලංකා පුරාම හැම තැනින්ම පැල අරගෙන තමයි වගා කරන්නේ. මේකෙදි ලෙඩ රෝගෙම ව්‍යාප්ත වීම සිද්ධ වෙනවා. අපි උඩුනුවර කිරිවල ප්‍රදේශය යනකොට අපිට දැක ගන්න ලැබුණා මේ කෙසෙල් පැල ලබා ගැනීමට විකල්පයක් වශයෙන් අවශ්‍ය වෙන පැල තවානක් දාලෙවලා අවශ්‍ය පැල ලබා ගන්න ගොවි මහත්මිය. කෘතිකර්ම දෙපාර්තමේන්තුවේදී මහත්තුරු ඇවිල්ලා කිව්වා අපිට මෙහෙම අල කැබිලි කපලා මෙහෙම පැල තාවන් කරගත්තොත් පැල වැඩි සංඛ්‍යාවක් ලබා ගැනීමට පුළුවන්. ඒ අනුව මේ කෑලි කපලා මෙහෙම තාවනක් පටන් ගත්තා. දැන් සාර්ථක කෙසෙල් වගාවක් කරන යන ගොවි මහත්තේ සලාම කරන්න ඕනේ පැලයක් තෝරගන්න එකනේ. එතකොට හොඳ කෙසෙල් වගාවකට පැලයක් තෝරගන්නේ කොහොමද? තෝරගන්න ඕනේ කන්‍යා මොරිය නැත්නම් මේ කටුපත් මොරිය. මේ මොරිය මේ පැල දෙක අතරින් අපි පැලයක් හොඳ එකක් තෝරගන්න මේ පැල දෙකම හොඳයි කියලා හිතනවා. කටුපත් මොරිය කියන්නේ කෙසෙල් අලෙ යටින් මෙන මොරිය තමයි. ඒකේ විශේෂ ලක්ෂණ තමයි ඒකේ අලෙ හුඟක් විශාලයි. ඒ වගේම කඳ සිලින්ඩරාකාර හැඩයක් තියෙනවා. පත්‍ර ගත්තොත් එහෙම සිහින් දිගටි පත්‍ර තියෙනවා. ඒක හිටෙව්වට පස්සේ හොඳ වර්ධනයක් තියෙනවා. ඒ වගේම හොඳ කැනක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. අනික තමයි කන්‍යමරය ගත්තොත් එහෙම කන්‍යමරයකෙත් අලි සාමාන්‍ය ප්‍රමාණයට තියෙන පත්‍ර ටිකක් පළල් වලට විහිදෙනවා. කඳ සාමාන්‍යයෙන් සිලින්ඩරාකාර හැඩයක් තමයි තියෙන්නේ. නමුත් දියපත්මරය කියලා තියෙනවා. දියපත්මරය සිටීම සඳහා ගන්නෙ නැහැ. හේතුව තමයි ඒකේ අලේ හුඟක් කුඩයි. ඒකට වර්ධනය හුඟක් අඩුයි. ලැබෙන කැනක් ගත්තොත් හුඟක් කුඩා කැනක් තමයි ගන්න ඉස්ස ගන්නෙ නැහැ. ඒ කොහොමදත් දැන්. දැන් මෙතන ගත්තොත් එහෙනම් මෙතන දැන් අල කැබලි දාලා හොඳ තවානක් මෙතන පේන්න තියෙනවා. ඉතින් අපිට කියන්න පුළුවන් මේ පැල ලබා ගැනීම සඳහා මේ තවානේ කොහොමද අල ටික සූදානම් කරේ කියලා. මම අල ටික හොයාගෙන ඒවා උන්ට සුද්ධ කරලා කැබලි වලට කපලා ඊට පස්සේ අර කුරේට වතුර දාලා අලු තවරලා තවන් දැන් හදාගත්තේ. කුරේටර් වතුර දැම්ම කියේ මොකද්ද? අපි කුරේටර් පොඩ්ඩක් දිය කරලා වතුර ටොඹලා ඒක දාලා තිනවා විනාඩි 10ක් පාලා. මොකද ඒක අර පණුවෙක් ගුල්ලෙක් ඉන්නවා නම් විනාශ වෙන්න. දැන් මෙතෙන්දී ඒ විදිහට අලකැබිලි සූදානම් කරගන්නකොට අපි කරන්න ඕනේ අලේ අරගෙන හොඳට සුද්ධ කරන්න ඕනේ. ඒකට හේතුව තමයි අලවලින් අලගුල්ලගේ හානි වෙනවා. අලගුල්ලගේ හානි තියෙනවා නම් ඒ ඔක්කොම ඉවත් කරලා ඉවරලා ඒකට අලේ කැබලියෝට කපන්න ඕනේ. ඒ කැබලියෝට කපනකොට එක කැබැල්ලක අංකුරයක් එකක්වත් තියෙන විදිහට තමයි අපි කපන්න ඕනේ. මේ අල කැබැල්ලක් ග්‍රෑම් 750ක් නැත්නම් කිලෝ එකක් විතර ප්‍රමාණයට තියෙන කැබලි තමයි කපලා ගන්න ඕනේ. මේ අරගෙන ඉවරලා අපි ප්‍රතිකාර කරලා ගන්න ඕනේ. ප්‍රතිකාර කරලා ගන්නකොට අපිට පුළුවන් මේකට ගොම දිය කරලා ඉවරලා අරගෙන ඒකට අලු ස්වල්පයක් කවලම් කරලා ඉවරලා මේකේ ලීටර් 4.5කට කැප්ටන් ග්‍රෑම් 10යි තව කාපි විදාන් ග්‍රෑම් 10යි කවලම් කරලා දාවනේ හදලා මේකේ අර අල කැබලි ගිල්ලලා තියන්න ඕනේ. ගිල්ලලා තියන්න පුළුවන් සාමාන්‍ය අපි විනාඩි 10ක් විතර ගිල්ලලා තියලා අරගෙන මේක සාමාන්‍ය අපි දවස් 5ක් 7ක් විතර 7 තැනක තියලා අරගෙන තමයි තවන් කිරීම සඳහා ගන්න ඕනේ. මේ විදිහට අලකැබලි සූදානම් කරලා අරගෙන ඉවරලා මෙතන කොහොමද මේ තවාන සකස් කරේ? මම මේ පොළොව අඩියක් පළල අඩියක් ජම්බුර කානුවක් කපලා ඒකට කොම්පෝස්ට් දාලා උඩ පසුත් එක මිශ්‍රණය කරලා තමයි අලකැබලි ඒකේ තවාන සකස් කරේ. මාස 3කින් පමණ මේ පැල ශේෂ්ත්‍රයේ සිටුවීමට සුදුසු තත්ත්වයට පත්ව තිබෙනවා. දැන්තර දැන් මෙතන ඒ විදිහට තවන් දැම්ම කිව්වනේ. ඒතර තවන් දානකොට හැබැයි ඉස්සෙල්ලාම තවන් බිමක් අපි සූදානම් කරගන්න ඕනේ. තවන් බිම සූදානම් කරගැනීමේදී කෙසලෝට ඉතරනේ ඕනෑම එක තවන් බිම සූදානම් කිරීමේදී සෝදාපාවට ලක් නොවන ස්ථානයක් ඉස්සෙල්ලාම තෝරගන්න ඕනේ. ඒ වගේම තමයි අනික ගල්බරුල් නැක් තැනක් වෙන්න ඕනේ. අනික තමයි කාමනික පොර හුඟක් හොඳට තියෙනවනම් හොඳ තැනක් නම් හුඟක් හොඳයි තවානම් සකස් කරගැනීම සඳහා. දැන්තරට මේ විදිහට කෙසෙල් වගාවක් සඳහා පැල ලබා ගන්න පුළුවන් ඉතින් ක්‍රම කීපයක් තියෙනවානේ. එකක් තමයි අපිට පුළුවන් වුණා ස්වභාවිකව එන පඳුර කියන පැල ටිකක් ගලවලා ඒ පැල වලින් වගාව ආරම්භ කරන්න පුළුවන්. ඒත් අමතරව අපිට පුළුවන් පටක රෝපණය මගින් පැල ලබා ගන්න. ඒත් අමතරව දැන් මේ අපි කරලා තියෙන මේ ක්‍රමයට ස්වභාවික වෙන පැල උත්තේජනය කරලා පැල ලබා ගන්න පුළුවන්. ඉතින් කෙසේ වෙතත් දැන් මේ විදිහට මේ අල කැබලි තවන් දානවට අමතරව වෙන මොන ක්‍රම වලින්ද මෙතන පැල ලබා ගන්න බලාපොරොත්තු වෙන්නේ? කෙසේ ගසක එන ගුබේ වලක් කියන අවගාරකින් වැනි උපකරණකින් කෙසෙල් ගස මේ ගුබේ විනාශ කළා. ඒ ඊට පස්සේ එතනින් එන අංකුර වලින් අපිට පැල ලබා ගැනීමට හැකි වෙනවා. ඒ වගේම කෙසෙල් ගසක් කඳ කපලා ඉවත් කරලා එතනින් එන ගුබේ විනාශ කළා ඒකෙන් එන අංකුර වලින් අපිට පැල ලබා ගැනීමට හැකි වෙනවා.
දැන් කෙසෙල් වගාව කරන්න යනකොට මේ විදිහට අපිට පුළුවන් පැලර තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ පැලර දැන් මේ විදිහේ ආකාර කීපයකට පැලර ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට කෙසෙල් වගාවක් ආරම්භ කරන්න සූදානම් වෙන එක්කෙනෙක් මේ විදිහට කෙසෙල් පැලර නිෂ්පාදනය කිරීමට බලාපොරොත්තු වෙනවා නම් සමහරට ඔබට ඒගොල්ලන්ට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? මේ වගේ සාර්ථක කෙසෙල් පැලර ලබා ගැනීමට අවශ්‍ය වෙන මේවා ගැලටියක් හොයාගෙන මේ වර්ගයේ ඇම්බන් කියන වර්ගයේ පැල එහෙම අඩුයි. අඳුරකින් අපිට මවගසකින් පැල ගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ අර ටිකක් ලබාගෙන මේවා කැබලි කපලා අපිට වැඩි සංඛ්‍යාවක් පැල වැඩි සංඛ්‍යාවක් හොඳ නිරෝගී පැල සංඛ්‍යාවක් ලබා ගන්න හැකි වෙනවා. මේ වගේ අපිට හිතව ගැනීමට හෝ නැත්තම් පැල අලෙවි කිරීමට කරන්න පුළුවන් හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් මේ කෙසෙල් පැල තාවනකින් ඒක හොඳ ආදායම් මාර්ගයක් අපිට ලබා ගන්න පුළුවන්. සතුපාල මහත්තයාට මේ විදිහට සාර්ථක කුසල් පැලතාවන් පවත්වා ගැනීම සඳහා අවශ්‍ය තාක්ෂණික උපදෙස් ලබා දීලා තියෙන්නේ ප්‍රදේශයේ බාහිර කුචකාර ප්‍රදේශක රත්නායක මහත්මයා. ඉතින් මේ වැඩපිළිවෙල මේ ප්‍රදේශය තුළ දියත් කරන ආකාරය පිළිබඳ මේ ආකාරයට තමයි අපිට කිව්වේ රත්නායක මහත්මයා. ප්‍රදේශයේ කිසිල් වගාව ව්‍යාප්ත කිරීම සඳහා පැල අවශ්‍ය ගොයින්ට අවශ්‍ය පැල ලබා දීම ගොයින් අතර මේ වගාව ප්‍රචලිත කිරීම සඳහා ගෙන තියෙන එක පියවරක් තමයි විශේෂයෙන්ම මේ තාවන් පිහිටවල අලකබෙලි මගින් මේ වගාව ප්‍රචාරය කිරීම. ඒත් එක්කම මේ පමණක් නෙවෙයි අපේ අරමුණ වෙලා තියෙන්නේ තවත් වගාව වැඩිදුර ව්‍යාප්ත කිරීම සඳහා අපි තෝරාගත් ගොවීන් කොටසේ තෝරාගෙන ඒ අයට අපි තෝරාගත් නව ප්‍රභේද අපි ලබලා දීලා ඒ මාර්ගයෙන් ප්‍රදේශයේ ගොයින්ට අවශ්‍ය කෙසෙල් පැල ලබලා දීලා තවදුරටත් මේ කොට්ටාසල මේ වගා ව්‍යාප්ත කරන්න අපි අවශ්‍ය සැලසුම් මේ වෙනකොට සකස් කරලා දෙන්නේ. අද අපි මේ කතා කරපු කිරිවල ප්‍රදේශයේ මේ රත්නපාල මහත්මයා සාර්ථක ලෙස කෙසෙල් පැල තවන පවත්වාගෙන යෑම පිළිබඳ හොඳ දැනුමක් මම හිතන්නේ දෙයින් ඔබට ලැබෙන්නේ ඇති. ඉතින් ඔබත් කැමති නම් මේ විදිහට කෙසෙල් පැල තවන පවත්වාගෙන යන්න. ඒ වගේම හොඳ කෙසෙල් වගාව පවත්වාගෙන යන්න. ඒ ඔබට අවශ්‍ය වෙන තාක්ෂණික දැනුම ඔබට ලබා ගන්න පුළුවන්. අධ්‍යක්ෂ උද්‍යාන භෝග පරීක්ෂණ හා සංවර්ධන ආයතනයේ ගන්නවරු පේරාදෙනි කියන ඩිපිනේට ලියලා. ඒ වගේම බදාදා දවසක ප්‍රදේශ ගෝජන කේන්ද්‍රයට ගිහිල්ලා ප්‍රදේශ කුසගන උපදේශක මහත්මයා හෝ මහත්මිය හමුවීමෙන්ද තවදුරටත් ඔබට අවශ්‍ය දැනුම ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම අපිට ලියනවා නම් අපිටත් හැකියාව තියෙනවා ඔබට අවශ්‍ය නේද තාක්ෂණික දැනුම ලබා දෙන්න. අපිට ලියනවා නම් මේකයි අපේ ලිපිනේ. සහකාර කුසගන අධ්‍යක්ෂ සංවේදසේ මධ්‍යස්ථානයේ ගන්නවරු පේරාදෙනි. නැවත ලබන සතියේ මෙවැනි වැඩසටහනකින් හමු වෙනතුරු අදට අපි ඔබෙන් සමුගන්නවා.